මේ දැන් ඕපන් කරලා තියෙන Windows 10 එක. අපි බලමු මේකේ Windows SP වලට නැත්නම් Windows 11 වලට එකම කම්පියුටරෙන් යන්න පුළුවන්ද කියලා. බලමු මේක අපි රීස්ටාර්ට් එකක් දාලා මොකද වෙන්නේ කියලා. මේ තියෙන්නේ version 3ක් තියෙනවා. අපි බලමු මේන් පරණම version එක SP වලට ගිහිල්ලා යන්න පුළුවන්ද කියලා. දැන් SP වලට යනවා. මේ කම්පියුටරේ SP තියෙනවා, Windows 10 තියෙනවා, Windows 11 තියෙනවා. මේ තියෙන SP. ඔයාලට දකින්නත් ආස ඇති. දැන් ගොඩක් කම්පියුටර් වල SP නැහැ. මේ තියෙන්නේ SP. අපි නැවත රීස්ටාර්ට් එකක් දාලා බලමු. දැන් රීස්ටාර්ට් එකක් දාන්න හදන්නේ මොකද මේක අප්ඩේට් වුණොත් මට ලොකු ගැටලුවක් වෙනවා. 11 වලට අප්ඩේට් වෙන්න හැදුවේ. නැවතත් ප්‍රධාන වින්ඩෝ එකට යනවා. මේ විදිහට Windows 11, Windows 10 ඔය වගේ තියෙනවා. අපි ඉස්සර වෙලාම බලමු Windows 10 වලට ගිහිල්ලා. නැවතත් මේ වගේ මුලට එනවා. දැන් මේ Windows 10 64 version එකට ආවේ. දැන් මගේ පාස්වර්ඩ් එක ගහලා මේක ඕපන් කරගන්නවා. දැන් මේ තියෙන්නේ Windows 10 එක. මේ තියෙන්නේ Windows 10 2TB hard drive දෙකක් ගහලා තියෙනවා මේකට. මේ තියෙන්නේ 2TB hard drive දෙකක් ගහලා තියෙන්නේ. අපි දැන් බලමු නැවත Windows 11 වලට ගිහිල්ලා. අපි රීස්ටාර්ට් එකක් දාලා බලමු. නැවත ආරම්භයට යනවා.
මේක අමාරු කාර්යයක්. දැන් අපි Windows 11 ඕපන් කරන්න හදන්නේ. ඔන්න නැවත වෙන පසුබිමකට ආවා. දැන් මේකේ පාස්වර්ඩ් එක ගහලා Windows 11 ඕපන් කරන්න ඕනේ. බලමු දැන් ඕපන් කළා කොහොමද කියලා. දැන් මේ තියෙන්නේ Windows 11 වල ඩෙස්ක්ටොප් එක. මෙන්න මේ විදිහට මෙම SP Windows 10 Windows 11 එකම මැෂින් එකකට දාලා දෙන්න මම රුපියල් 10000ක් අය කරනවා. මගේ software ඔක්කොම දාලා කළා දෙනවා. තව අමතර software එහෙමත් දාලා දෙනවා. ඉංග්‍රීසි භාෂාව ඉගෙන ගන්න කැමති අයට ඉන්ටෙලිජන්ට් software එකක් දාලා දෙනවා ඒ සම්බන්ධව. ඉතින් මේ වගේ ගොඩක් වැඩ දාලා AutoCAD ඊළඟට Photoshop CX6 එක ඊළඟ ඒ වගේ අවශ්‍ය සියලුම software මම ඔයාලට පෙන්නනම්. මේකේ තියෙන software ඔක්කොම නෙමෙයි. නමුත් අපි මේ වගේ software ටිකක් උපරිම දාලා දෙන්න බලනවා. Corel Draw ඊළඟට video editing software තියෙනවා. ඊළඟට YouTube broadcast කරන්න පුළුවන් ඒවා. ඊළඟට මේකේ software සමහර සැංගිලා තියෙන්නේ. ඔය වගේ software ටිකක් අපි ඔයාලට install කරලා දෙනවා. live යන්න, වගේ වීඩියෝ එකක් ඒ වගේ දේවල් කරගන්න, මීටින් තියන්න, ඒ වගේ ගොඩාක් අවශ්‍ය වෙන software මේකේ තියෙනවා. ඊළඟට පොඩි ළමයිට දැනුම ලබා ගන්න අවශ්‍ය වන ඒවා. ඔය වගේ ගොඩක් software තියෙනවා. මේවයින් බොහෝ ප්‍රමාණයක් ඔයාලට දාලා දෙනවා. මේ ඔක්කොටම ගන්න රුපියල් 10000යි. ඒ කියන්නේ දවසකට වැඩිය මට ඔයාලගේ තැන ඉන්න වෙනවා. ඒ වගේම මගේ software අරව මේවා භාවිතා කරන්න වෙනවා. ඒ නිසා එහෙම ලබා ගන්න කැමති අය මට කෝල් එකක් දෙන්න. මම අනිවාර්යෙන් ඔයාලට ඒක ඇවිල්ලා හරි ගස්සලා දෙන්න. ඉතින් ඔයාලට සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. මට කෝල් එකක් දෙන්න 071 775යි 43.09ට. එහෙම නැත්නම් WhatsApp පණිවිඩයක් දාන්න 077යි 50යි 86යි 535. රුපියල් 10000ක් පමණයි. ගොඩක් ස්තුතියි.